හයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපේ WordPress dashboard එක ගැන පුංචි overall summary එකක්. ඒකට හේතුව තමයි ඔයා first time නම් WordPress use කරන්නේ. මේ section ගැන ඔයා දැනන් ඉන්න එක හොඳයි කියලා මම හිතනවා. හරි එහෙමනම් අපේ ඉස්සෙල්ලාම එක තමයි මේ dashboard කියන්නේ. ඉතින් මේ dashboard කියන්නේ අපේ website එක ගැන පුංචි overall summary එකක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ අපේ recent post, comment, update ගැන ඔයාලට information මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා තව plugins add කරද්දී plugins මොනවද කියලා plugins වල තියෙන informations analytics වගේ දේවල් ඔයාලට මේ dashboard එක හරහා බලා ගන්න පුළුවන්. හරි ඊළඟ දේ තමයි මේ post කියන එක. ඉතින් මේ post කියන section එකේදී ඔයාට පුළුවන් අලුතෙන් post blog post add කරන්න, ඒවා edit කරන්න, update කරන්න, ඊට පස්සේ ඒවා categories වලට assign කරන්න වගේ ගොඩක් වැඩ මෙන්න මේ post section එකෙන් ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි මේ media කියන්නේ. ඉතින් මේ media කියන section එකේ ඔයාට images, videos වගේ දේවල් upload කරලා තියලා ඔයාගේ website එක පුරාවට access කරන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි මේ pages කියන්නේ. ඉතින් මේ page එක ඉතින් මෙතන ඔයාට page එක create කරාට පස්සේ උදාහරණයක් විදිහට කියනවා ඔයාට පුළුවන් home, contact, about, service වගේ pages create කරන්න. ඉතින් ඒව create කරන්න තමයි මේ pages කියන section එක පාවිච්චි කරන්නේ. ඊළඟ option එක තමයි මේ comments. ඉතින් ඔයා blog post එකක් දැම්මොත් ඒකට අදාළව කවුරු හරි දාන comments ඔයාට මෙතන ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. හරි එහෙමනම් අපේ ඊළඟ option එක තමයි මෙන්න මේ appearance කියන්නේ. ඉතින් මේ appearance කියන්නේ අපේ වෙබ්සයිට් එකේ look and feel එක සම්බන්ධව තියෙන section එක කියලා කිව්වොත් හරිය. ඉතින් මේකෙදි අපිට අපේ theme එකක් select කරන්න, menu එකක් create කරන්න, ඒ විතරක් නෙවෙයි අලුත් widget add කරන්න, sidebar add කරන්න වගේ ගොඩක් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක තේරුනේ නැත්තම් කමන්නේ. අපි ඉස්සරහට කරද්දී මොනවද කියලා ඔයාලට තේරෙයි. ඉතින් අපිට මේ අපේ appearance කියන එකේ දැන් තියෙන theme කියන එක විතරයි අපි ඉස්සරහට කතා කරමු. මොනවද මේ theme වලින් අපිට මොනවද කරන්න පුළුවන් කියලා. හරි එහෙනම් මේ plugin කියන section එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ site එකට extra functionalities add කරන්න. ඉතින් අපිට පුළුවන් මේ plugin කියන section එකේ අපිට plugin එක add කරන්න, update කරන්න, ඊට පස්සේ deactive කරන්න වගේ වැඩ. ඉතින් ඔයා WordPress වල website එකක් හදද්දී ඔයාට කොහොමද code කරන්න තියෙනවා අඩුයිනේ. code කරන්න නැහැ කියලා මම කියන්නේ නැහැ. හැබැයි ඔයාට ලොකු site එකක් හදේ සමහරවිට coding වලින් පොඩි changes කරන්න වෙයි. හැබැයි ගොඩක් වෙලාවට ඔයාට coding කරන්න අවශ්‍ය නැහැ. එතකොට ඒ වගේ site එකට අවශ්‍ය functionalities ගන්න. එතකොට තව WordPress developersලා develop කරපු plugins තියෙනවා. ඒවා ඒ කියන්නේ functionalities ඔයාට plugin විදිහට අරන් ඔයාගේ website එකට add කරගන්න පුළුවන්. අන්න ඒකයි අපි මේ plugin කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් කලින් කිව්වා වගේ plugin අපිට add කරන්න, update කරන්න, deactive කරන්න වගේ වැඩවලට අපිට මේ plugin section එක පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊළඟ එක තමයි මෙන්න මේ user කියන section එක. ඉතින් මේ user කියන section එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් එක එක users ලව create කරන්න. ඉතින් admin users ලව ඊට පස්සේ moderators ලව මේ වගේ එක එක categories වලට අදාළව ඔයාලට users ලව create කරන්න මෙන්න මේ option එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි මේ settings කියන්නේ. හරිද? ඉතින් මේ අපේ site එකට අදාළව initial settings ටික set කරන්න අපි මෙන්න මේ settings කියන section එක පාවිච්චි කරනවා. ඉතින් මේකේ තියෙන general, write in, read in, discussion, media, Premier League, privacy වගේ ගොඩක් options තියෙනවා. අපි ඒවා ඉස්සරහට step by step කතා කරමු කොහොමද මේවා අපේ website එක ඇතුලේ use වෙන්නේ කියලා. හරි එහෙමනම් මම හිතනවා ඔයාට පුංචි තේරුම් ගැනීමක් කරන්න පුළුවන් කමක් ඇති මොකක්ද මේ dashboard එක WordPress dashboard එක කියන්නේ කියලා. එහෙනම් අපි ඊළඟ step එකේදී කතා කරනවා අපේ website එකට theme එකක් install කරගන්නේ කොහොමද, මොකක්ද මේ theme එක කියන්නේ, theme එකකින් අපේ website එකට මොන වගේ functionality එකක්ද එන්නේ කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.